සුබ දවසක් ඔයාලා හැමෝටම SL දුෂ් ඇකඩමි මේක් මනි ඔන්ලයින් ඔන්න අදත් ආවා මගේ හැම යාළුවෙක්ටම මයි හැම මිත්‍රෙක්ටම ඔයාගේ ජීවිතේ තවත් පියවරක් අඩියක් ඉස්සරහට ගෙනියන හරියටම හරි මෙතඩ් දෙන ඔන්ලයින් එකේ earn කරන්න පුළුවන් සුපිරි මෙතඩ් කියන මගේ channel එකෙන් අදත් ආවාලට සුපිරි ටික්ස් ටිකක් දෙන්න. ඒ නිසා වීඩියෝ එක පටන් ගන්න ඉස්සල්ලා මම කියන්නේ ස්කිප් කරන්න එපා, පොඩි වීඩියෝ එකක් කරන්නේ. ඒ වගේම ඔයාලට මේ මං දෙන දේවල් වලින් මම කියලා දෙන ඔයාලට දෙන මෙතඩ් වලින් ඔයාලට දෙයක් ජීවිතේට අරන් ජීවිතේ තව පොඩ්ඩක් සක්සස් කරගන්න පුළුවන් වෙනවා කියලා හිතුනොත් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. පළමු වතාවට ඉස්සල්ලාම මගේ channel එක බලන කෙනෙක් නම් ඒකත් එහෙම කියන ගමන් අනිවාර්යෙන් like එකක් දාන්න. මොකද ඔයාලට මම මේ දෙන්නේ පොඩි කැපකිරීමක් කරලා කියලා හිතුනොත් විතරක්, බලකිරීමක් නෑ. කමෙන්ට් එකක් දාන්න, බලලා අනිවාර්යෙන් බලන්න. මගේ වීඩියෝස් හැම එකක්ම ඔක්කොම තියෙන්නේ රියල්ම රියල් හරි මෙතඩ් මං හැමදාම කියලා දීලා තියෙන්නේ. ඒ වගේම බොරු සෝබනේ මේ වල්බට අරන් නෑ. හරි දේ මං හරියටම කියලා දෙනවා. හැබැයි ස්පීඩ් එක දෙන්නේ, සමරිය දෙන්නේ සමහර වේ වගේ. ඔයාලට ඒ දේවල් පොඩ්ඩක් ෆලෝ කරලා අනිවාර්යෙන් ඒ දේ හරියටම වටහා ගන්න. සමහර අය ඇත්තටම මේ මං හැමදේම ඇත්තටම A to Z ඔයාලට කියලා දෙනවා. ඒත් සමහර අයට සමහර දේවල් තේරුම් ගන්න අමාරු ඇති. ඒකත් කමන්නේ. ඒත් ලර්න් කරලා අනිවාර්යෙන් ඒවා පොඩ්ඩක් අතපත ගාලා හැමදාම මං කියන එකක් පොඩ්ඩක් ඉගෙන ගන්න. එහෙම වුණොත් තමයි ඔයාලට දෙයක් කරලා අනිවාර්යෙන් සල්ලි හොයන්න පුළුවන්. රයිට්. ඒකත් එහෙම කියන ගමන් මොකද්ද මේ අද මං මේ කියන සුපිරිම ටූල් එක ඔයාලට මං කියලා තියෙනවා වගේම 12900ක් ඔයාගේ වත්තේ ඉන්න මීහරකා වීඩියෝ කරලා ගන්න පුළුවන් කිව්වා. රයිට්. ඒක මම පෙන්නන්නම්. ඉස්සල්ලාම ඒක මම පෙන්නලා ඔයාලට පටන් ගන්නම් මොකද්ද මේක කියලා. රයිට්. මොකද්ද මේක? මෙන්න බලන්න. මේක මම මේ නිකන් ගත්ත එකක් විතරයි. තප්පර 14යි. බෆලෝස් බාතින් කියන එක $35යි. ඔයාට මේක ඊටත් වැඩි ගාණක් වෙනවා. මේක HD quality $35යි නම් 4K quality $71යි. ඔයාට තේරෙනවා මේ වගේ පොඩි දෙයක් මෙන්න මේ පොඩි තප්පර 14 වීඩියෝ එකෙන් මෙයාලා විකුණලා හොයනවා නම් ඇයි ඔයාට බැරි? ඔයාට සාමාන්‍ය හොඳ ෆෝන් එකක් තියෙනවා නම්, සාමාන්‍ය කැම් එකක් තියෙනවා නම් මේ දේ කරන්න පුළුවන්. මහලුකු දෙයක් නැහැ. ඔයාට කැම් එකක් ගත්තත් හොඳ ෆෝන් එකක් ගත්තත් පාඩු වෙන්නේ මේ වගේ ඔයාට දාලා. හැබැයි දිගින් දිගටම මේවා දාන්න ඕනේ. ඔයා ෂොප් එකක් වුණත් ඔයාගේ ලස්සනට ෂොප් එකේ ඒ විකුණන බඩු තියෙනවා නම් තමයි ඒකට ඇත්තටම කස්ටමර්ස්ලා ඉන්නේ. ඒ වගේම තමයි මේ ඔන්ලයින් කියන මාකට් එකත් හරියට හරි ලස්සන මාකට් එකක්. ඒ නිසා අර ලස්සනට ඒ දේ තියෙන්න ඕන. අපි වුණත් කස්ටමර් කෙනෙක් ඕන කෙනෙක් කඩේකට ෂොප් එකට ගියාම මේකේ අර ක්වොලිටි බලනවා. ඒ වගේ ලස්සන තියෙන බඩු නැත්තම් හිස් ගොඩක් නම් නිකන් මේසපුඩු විතරක් තියෙන වටේ මේ ෆ්‍රේම් එක තිබ්බට අපි ඇත්තටම ගන්නෑ. ලස්සන තියෙන තැනක තමයි වැඩියෙන් බඩු තියෙන තැනට අපි යනවා. ඒ වගේම වැඩියෙන් බඩු තියෙන තැනක අපි වැඩියෙන් බඩු ගන්නවත් එක්ක අපිට යන දෙන්නේ. අන්න ඒ වගේ තමයි මේකත්. මේක තමයි මම මේ ඇත්තටම ඔයාලට මම මේ කියන්න ඕන උනේ. මේ බලන්න මේක ඔයාට මේ ගමේ පොඩි දෙයක් නේද? මේක හැබැයි දාලා තියෙන්නේ රෂියන් කෙනෙක් දාලා තියෙන්නේ. ඔයාට මම පෙන්නන්නම් ෆොටෝ ලැබ් කියන බෙන්නේ මේක මම රැන්ඩම් ගත්ත එක. රෂියන් එකක් මෙන්න බලන්න. මෙයා වීඩියෝස් 14242ක් දාලා තියෙනවා. ෆොටෝස් 1900. ඒ වගේම තමයි ෆොටෝස් කියන දේත් ඔයාලට මේ බලන්න. මේ හැම එකක්ම මේ කන්න බොන ඒවා හිටන් $35යි. මේ වගේ පොඩි ඒවා ඔයාලට මේ බලන්න මම රැන්ඩම් ගත්ත ඒවා. මේවා මේ දාලා සල්ලි හොයන්න පුළුවන්. මේ පොඩි දේවල් තියෙන්නේ. ඔයා ගොඩක් ඔයාගේ මේ ලංකාවේගේ ඇත්තට මයින්ඩ් එක පොඩ්ඩක් අර තින්කින් පැටර්න් එක ඇත්තටම වෙනස් කරන්න ඕනේ. රීෆ්‍රෙෂ් කරන්නම ඕනේ. ඇත්තටම අපිට පුළුවන් අපේ මේ තියෙන සම්පත් අපිට ගොඩාක් දේවල් කරන්න පුළුවන්. ඒත්
අපි ඉන්නේ තාම ගතානුගතික විදිහට නම් අපිට ඇත්තටම ලෝකේ ජය ගන්න බෑ. ඒ වගේම සල්ලි හොයන්නත් බෑ. ඒ නිසා පොඩි වෙනසක් කරලා පොඩක් හිතන්න. මෙන්න මේ වගේ වා පොඩක් thinking පැත්ත පොඩ්ඩක් වැඩිපුර හිතලා ක්‍රියේටිව් විදිහට හිතන්න. එහෙම හිතුවොත් වාට අනිවාර්යෙන් ජය ගන්න පුළුවන්. මේ පොඩි දේවල් ඒ වගේම මම මේ රැන්ඩම් ගත්ත එකක් මේ බලන්න ෆොටෝස් කීයටද යන්නේ කියලා. මේ වගේ පොඩි ෆොටෝස් බලන්න. මේ ෆොටෝ එක ඩොලර් 1 වුණාට මේ වගේ ඒවා කොයිතරම් මේ බලන්න ස්මෝල් එක ඩොලර් 1යි, මීඩියම් එක ඩොලර් 1යි, ලාර්ජ් එක ඩොලර් 1යි, එක්සෙල් එක ඩොලර් 2යි. මේක රෙසොලූෂන් අනුව JPG අනුව තමයි මේක වෙනස් වෙන්නේ. මේ මං නිකම් මේ ගත්තේවා. ඒ වගේම මේ වගේ ගොඩාක් නෝමල් ෆොටෝ උනත් මෙයාලා මේ විච්චර මේ විදිහට ගන්න බලන්න. ෆොටෝස් 1921 එකක් කියන්නේ මහ ලොකු දෙයක් නෑ. ඔයාලට පැයෙන් ගහන්න පුළුවන් ඕන විදිහට පැයෙන් ඔයා පොඩි ට්‍රිප් එකක් ගියොත් ඔයාලා ෆොටෝස් ටිකක් ගන්න මේ ලංකාවේ වගේ මේ බලන්න මෙයාලා මේ ට්‍රිප් ගිහිල්ලා ගත්තේවා. හැබැයි විකුණන්න පුළුවන් එකයි මං කියන්නේ. ඔයා ඔය ලස්සන දේවල් ඔයා ගමේ දේවල් දාන්න පුළුවන්. ඔයා ලස්සන ඔයාගේ ගමේ පොඩි දේවල් ගන්න. ඔයා කිසිම අවුලක් නැහැ අරගෙන දාන්න මේකට. මේක මොකද්ද මම කියන්නම් font5 කියන මේ වෙබ්සයිට් එක මේ ටූල් එක ඔයා යූස් කරන් මේ වෙබ්සයිට් එක font5.com ඔයාට තියෙන්නේ මහ ලොකු දෙයක් නෑ. මෙන්න මේ වගේ Google එකට ගිහලා සර්ච් කරලා join now කියන එක ක්ලික් කරාට පස්සේ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දැන් මම join වුණා. මෙන්න මේ දේ තමයි කරන්න තියෙන්නේ. මේක මම විශේෂයෙන් අදගෙන ආවේ මීට අමතරව ඇත්තටම තියෙනවා වෙබ්සයිට් තියෙන ගොඩක් ඔයාලට ෆොටෝස් වීඩියෝ විකුණන්න ප්‍රීපික් එකේ ඔයාලට දෙන්න පුළුවන්. ඒ වගේම ප්‍රීපික් එකේ ඔයාලට මෙන්න මේ වගේ sell photos pictures and PST design on ප්‍රීපික් කියලා ඔයාලට මේ වගේ අප්ලෝඩ් කරලා become a contributor කියන එකෙන් ඔයාලට මේ වගේ විකුණන්න පුළුවන්. මෙන්න මේ මෙතනක් තියෙනවා. ඇත්තටම ප්‍රීපික් ෆොටෝස් දාන්න පුළුවන් විකුණන්න පුළුවන්. මේ දෙන්නේ ක්‍රියේට් ෆොටෝ මේ හැමදේම දෙන්න පුළුවන් විකම්බ. ඒ වගේම මේකේට ගිහිල්ලා ඔයාලා මේ ෆොටෝස් වීඩියෝ විකුණන්න පුළුවන්. එතකොට ෂටර් ස්ටොක් එකෙත් ඔයාලට ඇත්තටම පුළුවන්. හැබැයි ස්පෙෂල් මම මේ ගෙනාවේ මේකේ ගෙවන ප්‍රමාණය ගොඩක් වැඩි. මම දැන් මේ ලොග් වුණාට පස්සේ මේ ඉන්ටර්ෆේස් එක මම පෙන්නන්නම්. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ. ඔයාලා පොඩ්ඩක් මේකට ගිහිල්ලා අතපත ගාලා බලන්න මේක මොකද්ද, මේකෙන් වෙන්නේ මොකද්ද, මෙන්න මේ විදිහට තමයි වෙන්නේ කියලා ඔයාලට මම දැන් සමරිය දෙනවා. හැබැයි ඔයාලා ගිහිල්ලා බලන්න මේකෙන් ලොකු දෙයක් ඔයාලට කරගන්න පුළුවන්. ඒකත් කියන ගමන් අනිවාර්යෙන් මේකේ ලොකු දෙයක් ඔයාලට කරගන්න පුළුවන් නම් ඇයි තවත් බලාගෙන ඉන්නේ? ඒ නිසා ඔයාලට ගේමක් ගහගන්න පුළුවන්. අනිවාර්යෙන් ඔයාලට ගේමක් ගහලා ඔයාලට ඇත්තටම ලස්සනට ඩොලර්ස් ටිකක් හොයාගන්න පුළුවන්. ඒ නිසා ඔයාලට මහ ලොකු දෙයක් නෑ මේකේ. ඔයාලට ඇත්තටම මේකේ වයි ට්‍රාන්ස්ෆර් මේ ඔයාලට ගන්න පුළුවන් පේනිය ඒ වගේම PayPal ගන්න පුළුවන්. ඒ නිසා කිසිම අවුලක් නෑ. ඔයාලට මේකේ සුපිරිටම වැඩ ටිකක් කරගන්න පුළුවන්. ඔයාලට මේකේ ඇත්තටම කරන් දෙන්නේ මේ වගේ හදාගත්තට පස්සේ ඔයාලට වෙන්න මෙතන තියෙනවා අප්ලෝඩ් කියන එක become අප්ලෝඩ් කියන එක දුන්නාට පස්සේ ඔයාලට කෙලින්ම මෙන්න මෙතනින් අප්ලෝඩ් කරන් තියෙන මම මේ දැන්ට ඔයාලට පේන්න මම මේකේ ඔයාලා ඊමේල් එක පාස්වර්ඩ් එක දීලා ලොග් වුණාට පස්සේ ඊමේල් එකට එනවා නැවත ඊමේල් එක වෙරිෆයි කරගන්න කියලා. දැන් ටච් කරේ ගමන් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඊට පස්සේ එයාලා ID එක ඔයාලා ඉල්ලනවා. ID එක ඉල්ලුවට පස්සේ එයාලා ඒක බලලා ඔයාලට වෙන්න මෙයාගේ එකක් තමයි පෙන්වන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ අප්ලෝඩ් කරගෙන යන්න. ඊට එහෙමත් නැත්නම් ඔයාලට ගෙලින්ම අප්ලෝඩ් කියන එක වෙන්න මෙතන දීලා ඔයාලට වෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයාලට තියෙන ඕන දෙයක් ඔයාලට වීඩියෝස් නම් වීඩියෝස් ෆොටේජ් එතකොට ෆොටෝස් නම් ෆොටෝස් ඒ ටික ඔයාලට ඕන විදිහට දාලා ඔයාගේ මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. ඒ නිසා මේක පොඩක් අතපත ගාලා බලන්න. එතකොට කිසිම අවුලක් නැහැ. මේකෙන් ලොකුවටම ඇත්තටම ලොකු ගණන් ගෙවන්නේ. ඒකයි මම මේකේ ස්පෙෂල් ගෙනාවේ අනිත් ඒවට වඩා. ඒකයි මේකේ විශේෂත්වය. ඒ වගේම මම ඔයාලට තව ෆොටෝස් ටිකක් පෙන්නන්නම් බලන්න. ඩොලර්ස් 1යි. ඊට අමතරව මම ඔයාලට මේකේ ෆොටෝස් කියන එකට ගියාට පස්සේ ඔයාලට මම පෙන්නන්නම් මේකේ සාමාන්‍ය කොයි වගේ ප්‍රමාණයෙන්ද යන්නේ කියලා. සාමාන්‍ය ෆොටෝ එකක මිල
ඔයාලා පොඩ්ඩක් හිතා ගන්නත් බැරි සමහර විට ලොකු මිල පරාස වලට ඇත්තටම යනවා මේකේ. ඔයා නිකමට බලන්න මේකේ ගිහිල්ලා බලන්න. මෙන්න මේ වීඩියෝ එක HD quality $299යි. ඉතින් මේ වගේ මිලටත් යනවා නම් 4K එක $399යි. තවත් මොනවද එක වීඩියෝ එකක් ඇත්තටම ගියොත් ඔයාට ඇති අවුරුද්දට මාස ගානක හම්බ කරන ඒ නිසා ඔයා පොඩ්ඩක් ක්‍රියේටිව් හිතලා ඔය පොඩි දේවල් ඔයාට ඇත්තටම මහා ලොකු දේවල් නෑ. පොඩි දේවල් තියෙන්නේ ඇත්තටම මහ ලොකු දේවල් නෑ. ඒ නිසා චූටි උනත් ඔයා හිතන විදිය වෙනස් කරලා මේ earning වලට යන්න පුළුවන්. ඒක මම කියන්නේ හැමදාම මම කියන්නේ ඔය මයින්ඩ් එක පොඩ්ඩක් චේන්ජ් කරගන්නවා, රීෆ්‍රෙෂ් කරගෙන ඔයා වැඩේට බහින්න. ඔයාට ගේමක් ගහලා අනිවාර්යෙන් සුපිරියටම earn කරන්න පුළුවන්. බලන්න මෙයාගේ මේ බලන්න 299යි. මෙයාගේ මේ වීඩියෝස් බලන්න. මෙයාගේ වීඩියෝස් කොයි තරම් මේ බලන්න මේ වීඩියෝස් කොයි තරම් මිලට යනවද මේ පොඩි වීඩියෝස්. $299යි. $399යි මේවා මහ ලොකු වීඩියෝද නෑ. මේ ස්ලෝ මෝෂන් මේ අරන් තියෙන්නේ. බලන්න මේ වගේ ඔයාලා ක්‍රියේටිව් පොඩ්ඩක් හිතලා ඔයාලා මේ වගේ දේවල් කළා මේකේ ලොකු earning වලට යන්න පුළුවන් නම් ඔයාට බැරි නෑ. මොකද මේවා දාලා තියෙන්නේ මේ අමුතුම අය නෙමේ සාමාන්‍ය මිනිස්සුયો දාලා තියෙනවා නම් ඇයි ඔයාට බැරි? අන්න ඒකයි මම අහන්නේ. ලොකු ප්‍රශ්නාර්ථයක් තියෙනවා එතන. ඇයි අපි මේ දේවල් මේ නිදාන තියෙනවා. අපි ඇත්තට නිදානේ උඩ ඉඳන් කල්පනා කර ඉන්න ඕනේ. අපි මේ වල්පල් කියෝ පාරෝ ගානේ අපි මේ ඇත්තටම මගේ අයියලා මල්ලිලා විශේෂයෙන් මල්ලිලා ඔය කාලේ කන්නේ පැත්තට මේ වගේ පොඩි දේවල් වාගේ ලස්සන සමහර විට ඔයාට සුපිරි ෆෝන් නැති ලංකාවේ සාමාන්‍ය ෆෝන් තියෙනවා. මේ සාමාන්‍ය මං හිතන්නේ ජනගහනයටත් වඩා ෆෝන් නැති. ඒ නිසා හොඳ ෆෝන්ස් තියෙනවා. හොඳ ෆෝන් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් මේ වගේ දෙයක් කරලා ඔයාට සුපිරි earning එකට යන්න පුළුවන්. මේ වීඩියෝස් 100 200 දානවා කියන මහ ලොකු දෙයක් නෑ. තප්පර ගණන් වල වීඩියෝ තප්පර 8යි මේ බලන්න. තප්පර 8 වුණාට මේකේ වටිනාකම් බලන්න 299යි. 4K කරනවා නම් 399යි. ඔයාට ඩ්‍රෝම් එකක් තියෙනවා, ඩ්‍රෝම් කැම් එකක් තියෙනවා. තව ලොකු දේවල් කරන්න පුළුවන්. ඒ නිසා අදම මේ font5.com ඔයාට මේකේ රෙජිස්ටර් වෙලා ඔයාට මෙන්න මේ වගේ කැටගරි ඔයාට ඕන විදිහට ඔයාට මේකේ ලයින් එකක් ගහන්න පුළුවන්. ඒ නිසා ඔයාට මම දැන් හැමදේම කිව්වා මෙතනින් කොහොමද කරන්න කියලා. ඊට පස්සේ මේකේ තියෙනවා තව රෙෆරල් එකකුත් තියෙනවා. රෙෆරල් ප්‍රෝග්‍රෑම් එකට ඔයාට හොයන්න පුළුවන් ගාණක්. ඒකත් ඔයාට මම කියන මේ බලන්න රෙෆරල් මේකේ මෙන්න මේක ඔයාට ඕනනම් මේක ඔයාට ප්‍රොමෝට් කරලා මේකනුත් ගාණක් හොයන්න පුළුවන්. ඒ නිසා අදම මේ දේවල් පටන්ගෙන earning එකට යන්න අනිවාර්යෙන් ඔයාට සක්සස් වෙන්න පුළුවන්. ඒ වගේම මෙතන account settings ඔයාට ගියාට පස්සේ ඔයාට මේ දේවල් හදාගන්න පුළුවන්. ඔයාගේ විස්තර ටික දාලා ඊට පස්සේ මෙතන පේනියා එතකොට ස්කිල් දාන්න ස්කිල් එකට ගන්නත් පුළුවන්. ෆයිනිය ගන්නත් පුළුවන්. PayPal ගන්නත් පුළුවන් නම් ඔයා මේ දේට අදම ගේමට වහින්න. මේක තාම මේ රිව් කරන නිසා මෙතන පෙන්වන්නේ අනිවාර්ය රිව් කරනවා. ඔය ඇත්ත තොරතුරු දාන්න අනිවාර්යෙන් වාගේ ෆෝම් එකේ අනිවාර්යෙන් වාගේ ඇත්ත තොරතුරු දාලා ඔයා ලයින් එක ගහගන්න. ඔයාගේ ID එක කොපියක් ඉල්ලනවා. ඒ නිසා ID එක කොපියක් දීලා ඔයාගේ ඇඩ්‍රස් එක දීලා ඔයාගේ PayPal account එක පේනියෝ skill account එක add කරගන්න. මහ ලොකු දෙයක් නෑ. මේක පොඩි පවර්ස් රැටත් කරන්න පුළුවන්. ඒ නිසා ඔයාගේම ගහගන්න අනිවාර්යෙන් ඔයාට earning එකට යන්න පුළුවන්. මෙතනින් යන්නත් පුළුවන් මේ dashboard එකේ තියෙන account මේ ටික ඔයා හදාගන්න. එතකොට මේ download කියන එක ඔයාට කරගන්න බව download කරන්න පුළුවන්. download ගියාම මම ඔයාට වෙන්නන්නම් download මෙතන අවශ්‍ය නැහැ. ඇත්තටම download ඔයා මෙතන අතපත ගාලා බලන්න upload කියන තැනට ගියා මෙතනින් දෙන්නත් පුළුවන් ඔයාට. මෙතනින් ගියාට upload file new file කියන එක දුන්නාට පස්සේ ඔයාට මෙතනින් අනිවාර්යෙන් ගේමක් ගහ ගන්න පුළුවන්. ওই ටික තමයි ඇත්තටම මට කියන්නුනේ. ඔයාලා ඒට අමතරව ඔයාලා මේ free pick එකේ ඔයාලා මේ sell කරන්න පුළුවන්. මේකෙත් ගිහිල්ලා sign up වෙලා ඔයා මේ Google මේක verify කරගෙන ඔයාලා මහ ලොකු දෙයක් නැහැ. මේකේ superior earn කරන්න පුළුවන්.
ඒකත් ඒ කියන ගමන් හැබැයි මම මේ ස්පෙෂල් මේ මෙන්න මේ වෙබ්සයිට් එක ගෙනාවේ මේකේ ලොකු earning වලට ඔයාලට යන්න පුළුවන් නිසා ඒකත් කියන ගමන් අද මම ඇත්තටම පොඩි වීඩියෝ එකක් ඔයාලට ගෙනාවේ මේවා දාන්න පුළුවන් හැබැයි මේකෙන් උපරිම ප්‍රයෝජනය අරන් ඔයාලා ජීවිතේ පොඩ්ඩක් ඉස්සරහට යන්න මේ චූටි දේවල් වුණාට ඔයාලට ලොකු earning වලට යන්න පුළුවන් නිසා තමයි මම ඇත්තටම මේවා මම ගෙනාවේ ඒකත් කියන ගමන් ඔයාලා අදම මේ වැඩේට බහින්න මේ ෆොටෝස් මේ PSD මේ ඔක්කොම ඔයාලට දාන්න පුළුවන් එතකොට මියුසික් ට්‍රැක් මියුසික් දාන්න පුළුවන් ආෆ්ටර් ඉෆෙක්ට්ස් ඔයාලා ඒ පැත්තෙන් යනවා නැත්නම් ෆොටෝස් පැත්තෙන් ඔයාලට දාන්න පුළුවන් මේ වීඩියෝස් ඒ ලයින් එක දාන්නත් පුළුවන් නම් වීඩියෝස් දාන්නත් පුළුවන් නම් ෆොටෝස් දාන්නත් පුළුවන් නම් ඔයාගේ ෆෝන් එකෙන් සුපිරි වැඩක් කරගන්න පුළුවන් ඔයා නිකන් බලන්න මේ 4K කියන පැත්ත මම පොඩ්ඩක් තව විනාඩියක් ඔයාලට මම මේක පෙන්නන්නම් මේ 4K වා කොයි තරම් මිලට යනවද කියලා පොඩ්ඩක් බලන්න මෙන්න මේ වීඩියෝ එක බලන්න $399 $400ක් මේ බලන්න HD quality මෙන්න බලන්න 399කට මේක විකිනෙනවා හැබැයි මේවා ගන්න අය ඉන්නවා ඒකයි මම කියන්නේ මේ ලංකාවේ වගේ නෙමේ US country වල ඒතකොට යුරෝප් country වල සාමාන්‍ය අපිට වඩා එයාලගේ quality එකක් තියෙනවා එයාලා නිකන් ගන්න එයාලා සාමාන්‍ය මෙයාලගේ ශ්‍රමයට එයාලගේ මහන්සියට අනිවාර්යෙන් ගෙවනවා එයාලට සල්ලි නැතුව නෙමෙයිනේ අනිවාර්යෙන් ලංකාව වගේ නෙමෙයි සුපිරියටම සල්ලි තියෙන රටවල් මේවා නිකන් මහලුකු මේ දේවල් නෙමෙයි එයාලට වැදගත්කම එයාලට මොකද්ද එයාලට ඕන අවශ්‍යතාවය අනුව එයාලා අනිවාර්යෙන් එයාලා $399 500,000ක් වුණත් අනිවාර්යෙන් ගෙවලා ගන්නවා ඒ නිසා කිසි දෙයකට බය වෙන්න එපා අදම මේ දෙයට බහින්න බම කියනවන්නේ ඔයාලා ගිහිල්ලා බලන්න මේකේ ගිහිල්ලා ඔයාලා පොඩ්ඩක් බලන්න මේකේ ෆොටෝස් වල මිල වීඩියෝස් වල මිල කොහමද කියලා ඒ නිසා දිගින් දිගට මම කියන්නේ එක දිගට දාන්න ෆොටෝස් 1000ක් විතර දාන්න ෆොටෝස් 1000ක් කියන මහලුක දෙයක් නෑ ඔයාලට ගන්න පුළුවන් ෆොටෝස් සාමාන්‍ය වෙඩින් එකේ වුණත් ෆොටෝස් 1000ක් ගහනවා පැය දෙකකින් තුනේ ඒ නිසා ඔයාලට මහලුක දෙයක් නෑ වෙඩින් එකේ ෆොටෝස් 1000ක් ගහනවා නම් එක තැන ඉඳන් ඔයාලට මේ ලස්සන ෆොටෝස් ටික ඔයා ගමෙන්ම ගහන්න පුළුවන් ඔයාගේ වටපිටාවේ ලස්සන ෆොටෝස් ගන්න තැන් තියෙනවා ස්පෙෂල් තැන් තියෙනවා ඒ නිසා highlight කරන තැන් ඔයා ලයින් කරලා ලස්සන වැඩේ පටන් ගන්න ඒ ටික මම කියන්න ඕනුනේ මේ වගේ earning වලට යන්න අනිවාර්යෙන් පුළුවන් සක්සස් කරගන්න මයින්ඩ් චේන්ජ් කරගන්න රිෆ්‍රෙෂ් කරගන්න අනිවාර්යෙන් ඔය ගතානුගතික ක්‍රම වලින් ගිහිල්ලා මුළු ලෝකෙ දිහා බලන්න විශ්වය දිහා බලලා මේකේ තියෙන අමුතු තියරියක් ඔන්ලයින් අනිවාර්යෙන් earn කරන්න බෑ කියන එක බොරුවක් හැබැයි වැඩ කරන්න ඕනේ අනිවාර්යෙන් වැඩට බැස්සොත් වැඩ කරොත් අනිවාර්යෙන් ඔයාට සක්සස් වෙන්න පුළුවන් රයිට් ඒදත් කියන ගමන් අද මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා ඒ වගේම ඔයාලට සුපිරිම අලින් එකට යන්න පුළුවන් වෙන්න කියලා මම අත්‍තරම එක සිටින් අතන ගමන් අනිවාර්යෙන් අලුතෙන් බලන කෙනෙක් අනිවාර්යෙන් මාව subscribe කරලා තියාගන්න ඉස්සරහට මම තව සුපිරිම දේවල් ටිකක් ඔයාලට දෙනවා අනිවාර්යෙන් දෙනවා bell icon all දාලා මගේ notification එක ගන්න subscribe කරලා like එකක් දාලා comment එකක් දාලා මාත් එක්ක ඉන්න අය මම අනිවාර්යෙන් ගොඩ දානවා එහෙනම් අද දවසට මෙතනින් මේ වීඩියෝ එක නවත්තනවා හෙට හමුයි මේ බලාපොරොත්තුෙන් ඔයාලට සුබ දවසක් ජය වේවා